අයිබෝවන් අද අපි අන්බොක්ස් කරලා බලන්නේ DJI Mavic Mini series එකේ අපේ අලුත්ම drone එක. ඒ කියන්නේ DJI Mini 3 Pro model එක. මේ මගේ පළවෙනි drone එක නිසා කලින් ආපු Mini 2 වගේ model එකක් එක්ක unbox comparison එකක් කරන්න බෑ මේ පාර. ඒ කොහොම වුණත් මේකට Pro කැලලක් ඇඩ් කරලා තියෙන කියලා අපි unbox කරලා බලමු. box එක උඩින්ම drone එක තියෙනවා. අපි තව තියෙන්නේ මොනවද කියලා බලලා ආයෙ drone එකට එමු. ඊළඟට තියෙනවා RC control එක. අපි අන්තිමට තියෙන පොඩි accessories box එකේ එන්නේ මොනවද කියලා බලලා මිමු. USB charging cable එක ඇත් එකම damage වුණොත් replace කරන්න extra propellers 4යි ඒවා fix කරන්න පොඩි screwdriver එකයි. අන්තිමට හැමදාම වගේ අපි කවුරුත් බලන්නේ නැති manuals and documents ටික තියෙනවා. තියෙනවා Mini 3 Pro එකත් එක්ක අලුත්ම RC control එක. දැනට හැබැයි මේක Mavic 3 series එකේ drone එක විතරයි use කරන්න පුළුවන්. documents ටික අරුණම box එකේ ආපු ඔක්කොම items ටික මේ තියෙන්නේ. අලුත් RC control එකේ joystick වල sticks ටික වෙනම පිටිපස්සේ store කරලා එන්නේ. RC Pro control එකේ වගේ built-in touch screen එකක් තියෙන නිසා phone එක attach කර කරදර වෙන්න ඕනේ නැහැ. මේක screen එකේ හැබැයි 700 nits fixed brightness එකක් තියෙන්නේ. RC Pro එකේ මට මතක හිටියේ 1000 nits ආවේ. මෙතන USB charging port එකයි ගව එක ඇතුලේ micro SD card slot එකක් එනවා screen record කරන්න. යටින් custom buttons දෙකක් තියෙනවා අපිට ඕන functions assign කරගන්න පුළුවන් ඒවට. මේ wheels දෙකෙන් gimbal එකේ pan and tilt control කරන්න පුළුවන්. photo and video recording වලට වෙනම quick access button දෙකකුත් දීලා තියෙනවා. උඩම drone return on button එකයි speed mode switch එකයි power button එකයි තියෙන්නේ. Mini series එක gram 250ට අඩුවෙන් තියාගන්න නිසා මේ පාරත් gram 249ට maintain කරලා තියෙනවා. plastic gimbal protection cover එකක් එනවා. gimbal එක 90 degrees හරවන්න පුළුවන් නිසා මේ පාර full portrait mode එකක් තියෙනවා. camera sensor එකත් Mini 2 එකට වඩා පොඩ්ඩක් ලොකුයි මේ පාර 1/1.3 inch CMOS sensor එකක් එන්නේ. ඒ වගේම lens aperture එකත් f1.7 වලට වෙනස් කරලා තියෙනවා. delivery වලදී gimbal එක හැලවිලා damage වෙන්නේ නැති වෙන්න පොඩි padding කෑල්ලකුත් දාලා තියෙනවා. බැටරි එක මෙහෙම දෙපැත්තෙන් press කරලා ලේසියෙන්ම ගලවන්න පුළුවන්. ඔයගොල්ලෝ drone එක ලංකාවේ register කරද්දී මේ serial number එකේ photo එකක් යවන්න වෙනවා. බැටරි එක ආයිදාද්දි කෙලින්ම ක්ලික් වෙනකම් පුෂ් කරන්න තියෙන්නේ. මේක Pro model එකක් වෙන්න එක හේතුවක් මම හිතන්නේ තුන් පැත්තටම obstacle sensors දාලා තියෙන එක. මෙතන යටින් sensors දෙකක් තියෙනවා.
ඊළඟට පිටිපස්සට සෙන්සර්ස් දෙකයි ඉස්සරහට දෙකයි. හැම DJI ප්‍රොඩක්ට් එකකින් වගේ මේකෙත් බැටරි එක එකපාරක් charge කරන්න ඕන activate වෙන්න. USB charging port එකයි micro SD card slot එකයි පිටිපස්සෙන් තියෙනවා. මේක unboxing එක නිසා ඔක්කොම features cover කරන්න වෙන්නේ නැහැ. RC control එකේම ගොඩක් features pack කරලා තියෙනවා. ඒකට වෙනම වීඩියෝ එකක් සමහර විට කරන්නත් වෙයි. මේ drone එක ගැන හරි RC control එක ගැන හරි වැඩි විස්තර දැනගන්න අවශ්‍ය නම් යටින් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් තව වීඩියෝ එකකින් නැවත හමු වෙමු. හැමෝටම සුබ දවසක්.